good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනව දවසේ gold mapping වීඩියෝ එක අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. ඉතින් අද සතියේ ස්ටාර්ට් වෙන දවස සඳුදා. එතකොට අද USD වලට high impact news නැහැ මොකුත්. ඉතින් මාකට් එක normal විදිහට run වෙයි. මොකද ගිය සතියේ election එක තිබ්බ USA වල. ඒ කාරණාවත් එක්ක ගිය සතියේ පොඩ්ඩක් මාකට් එක volatile වුණා. මේ සතියේ normal විදිහට බොහෝ දුරට මාකට් එක run වෙයි. මොකද බදාදර තියෙනවා USA වල CPI news එන්න තියෙනවා. තව news කීපයක් එන්න තියෙනවා. ඉතින් අද normal විදිහට මාකට් එක run වෙයි. වෝ එකේ මුකුත් අප්ඩේට් එකක් ආවේ නැත්තම්. ඒ කියන්නේ වෝ එකේ ලොකු අප්ඩේට් එකක් ආවේ නැත්තම් මාකට් එක normal විදිහට run වෙයි. බැරි වෙලා හරි වෝ එකේ මොනවා හරි ලොකු අප්ඩේට් එකක් ආවොත් මාකට් එක buy movement එකක් ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අද මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. වීඩියෝ පටන් ගන්න කලින් කියන්නම් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඊට අමතරව bell notification එකත් on කරලා තියාගන්න. ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව description එකේ තියෙන අපේ signal channel එකේ link එක. අනිවාර්යෙන් signal channel එකට join වෙන්න. මොකද signal channel එකේ තමයි හැමතිස්සෙම අලුත් update දෙන්නේ. ඊට අමතරව signal දෙනවා. ඒ හැමදේම ඔයගොල්ලන්ට free of charge ගන්න පුළුවන්. සතයක්වත් මම ගන්න නැහැ. ඔක්කොම ටික ෆ්‍රී දෙනවා ගන්න අරන් ගේමක් ගහගන්න ගොඩ යන්න. ඕකේ අපි එහෙනම් යමු වීඩියෝ එකට. දැන් ඉන්නේ මම 5 minute chart එකේ gold වල අපි බලමු 5 minute chart එකේ කොහොමද zone ටික තියෙන්නේ කියලා. දැන්ට 2707.5 2705.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ 2703යි 2699.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2698.5 2695.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2692.5 2699.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2689යි 2687.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2686.5 2685.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2683යි 2680 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2677.5 2675 අතර zone එකක්. ඒතර ওই zone ටික තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ 5 minute chart එකේ. ඊට අමතරව මෙන්න මේ විදිහට trend line එකක් මම ඇඳලා තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඊට අමතරව තව උඩින් මෙන්න මේ විදිහට trend line එකක් මම ඇඳලා තියෙනවා. මාකට් එකේ outlook එක බැලුවොත් අපි දැන්ට තියෙන විදිහට මාකට් එක බැලුවොත් මෙතන තියෙන පොඩි resistance එකක්. එතකොට එතනට ගිහිල්ලා මාකට් එක ආපහු sell movement එකක් ගන්නවා නම් මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. එතකොට sell movement එක ගත්තේ නැත්නම් මෙතනට ඇවිල්ලා ආපහු market එක consolidation වෙලා ආපහු මෙතනට ඇවිල්ලා මෙන්න මේ resistance zone එක සහ මෙන්න මේ තියෙන trend line එක touch කරලා ඊට පස්සේ market එක sell වෙනවා නම් දිගටම මෙන්න මේ විදිහට sell movement එක ගන්න පුළුවන්. එතකොට ඔය විදිහට sell වෙන්න පුළුවන්. market එක buy side එකට ගියොත් එහෙම මෙතනට ගිහිල්ලා ඊට පස්සේ මේ trend line එකට පොඩ්ඩක් respect කරලා ඊට පස්සේ ඇවිල්ලා ආපහු මෙන්න මෙතනින් market එක buy වෙලා දිගටම buy movement එක continue කරනවා නම් continue කරන්න පුළුවන්. එහෙම නැත්නම් ආවව මාකට් එක මේ තැනකින් සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ මාක් කරලා තියෙන zone එකකින්. එතකොට ওই විදිහට තමයි 5 minute chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මාකට් එක දිගටම සෙල් වුණොත් මෙන්න මේ zone එකත් break කරගෙන මෙන්න මේ විදිහට මාකට් එක සෙල් වෙන්න පුළුවන්. අනිත් time frame වල මම කියන්නම් කොයි වගේ zone ද තියෙන්නේ කියලා පල්ලෙහා. එතකොට 5 minute chart එකේ මෙන්න මේ විදිහට තමයි අපිට zone ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට හරියට පරිස්සමට confirmations ඇතුව entries ගන්න 5 minute chart එක scalping වලට. ඕකේ එතකොට 5 minute chart එක ඔන්න ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි යම් 15 minute chart එකට 15 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් zone ටික තියෙනවා. 2710යි 2708යි අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2707.5 2703.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2699.5 2695.5 අතර zone එකක්. ඒ උතර මාකට් එක දැන් තියෙන්නේ සපෝට් zone එකක 2683.5 2682 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2668යි 2663.5 අතර zone එකක්. එතකොට යට තියෙනවා තව 2639.5 2636යි අතර. එතකොට මාකට් එක දැන්ට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මාකට් එක මේ තියෙන තැනින් buy movement එක ගත්තොත් buy movement එක continue කරොත් ඊට පස්සේ මෙන්න මේ resistance zone එක සහ මෙන්න මේ තියෙන trend line එක රච් කරලා මාකට් එක ඊට පස්සේ sell වෙනවා නම් sell වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක break කරොත් මෙන්න මේ resistance zone එකේ අග හරියට ගිහිල්ලා මෙන්න මේ විදිහට sell වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක break කරොත් sell movement එකක් අර ගන්නවා නම් ඒක break කරොත් කෙලින්ම stop loss hunt කරන්න මෙන්න මේ zone වලට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක
සෙල් මූවමන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මාකට් එකට බයි වෙන්න ඕනේ නම් කෙලින්ම මේ සෝන් ඔක්කොම ටික බ්‍රේක් කරගෙන බයි වෙන්න පුළුවන්. මාකට් එක සෙල් වුණොත් එහෙම මෙන්න මෙතනින්, ඒ කියන්නේ දැන් තියෙන මාකට් එකේ තියෙන ප්‍රයිස් එකෙන් සෙල් වුණොත් එහෙම මේක බ්‍රේක් කරලා මාකට් එක සෙල් වෙයි. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක බයි වෙනවා නම් බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක සෙල් වුණොත් දිගටම මෙන්න මේ සෝන් එකට වගේ ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. මම කිව්වා මෙන්න මේ සෝන් එකත් බ්‍රේක් කරොත් එහෙනම් මොකද වෙන්නේ කියලා, පල්ලෙහා තව සෝන් තියෙනවා කියලා. ඒ සෝන් එක තමයි මෙන්න මෙතන තියෙන්නේ. ඒතකොට මාකට් එක දිගටම සෙල් එක කන්ටිනියු කරොත් එයා හිමීට මෙන්න මේ විදිහට 2740 2736 වගේ සෝන් එකකට එන්න පුළුවන්. මාකට් එක සෙල් වුණොත් දිගටම කන්ටිනියු කරොත් සෙල් එක යාගේ මෙන්න මේ ලයින් එකට වගේ එන්න පුළුවන්. ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක බයි මොමන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මාකට් එක ගැන පොඩ්ඩක් අවධානයෙන් ඇලර්ට් එකේ ඉන්න. ඒ වගේ තැනකට මාකට් එක ඇවිල්ලා අපහු බයි මොමන්ට් එකක් ගන්න පුළුවන්. ඊට අමතරව අලුතෙන් ට්‍රෙන්ඩ් ලයින් කීපයක් හදාගනී මාකට් එක රන් වෙනකොට දැන් තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක තමයි මම මේ විදිහට ඇඳලා තියෙන්නේ. එතකොට මාකට් එක දිගටම බයි වුණොත් දැන් සෙල් වුණොත් වෙන දේ මම කියවනේ. එතකොට බයි වුණොත් එහෙම මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් ඊළඟට තියෙන ට්‍රෙන්ඩ් ලයින් එකක් විදිහට මෙන්න මේක මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක ඊට පස්සේ සෙල් එක කන්ටිනියු කරන්න පුළුවන් ඔන්න විදිහට අපහු. එතකොට මාකට් එක ට්‍රෙන්ඩ් ලයින් දෙකම මෙන්න මේ විදිහට මතක තියාගන්න. ට්‍රෙන්ඩ් ලයින් දෙක ගාවටම ඇවිල්ලා කියන්නේ පළවෙනි එක ගාවට ඇවිල්ලා රිස්පෙක්ට් කරේ නැත්නම් ඒක බ්‍රේක් වුණොත් ඊළඟට මෙන්න මේ තියෙන උඩ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක ගාවට ඇවිල්ලා මාකට් එක සෙල් වෙන්න පුළුවන්. ඉතින් ওই වගේ දෙයක් තමයි තියෙන්නේ. වෝ එකේ මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් එමේ කියන්නේ වෝ එක අපව දරුණුවටම යන්න ගත්තොත් එහෙම ඉරාන් වලින් ඊශ්‍රායලට හරි ඊශ්‍රායලෙන් ඉරාන් වලට හරි මොනවා හරි කරොත් මාකට් එක දිගටම බයි මොමන්ට් එකක් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ තියෙන රෙසිස්ටන්ස් ඔන්න ඔක්කොම බ්‍රේක් කරගෙන මාකට් එක බයි වෙන්න පුළුවන්. පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඒ ගැන. හරි ඊළඟට අපි යමු 30 minute chart එකට. 30 minute chart එක ගියොත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් සෝන් ටික තියෙනවා. උඩම තියෙනවා 2746යි 2741 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2731යි 2722.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2710.5 2703.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2699.5 2694 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2685.5 2682 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2659.5 2653 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2641යි 2637.5 අතර සෝන් එකක්. ඒතර ওই සෝන් ටික තමයි දැන්ට තියෙන්නේ. ඊට අමතරව තන මේ chart එක අපි බැලුවොත් එහෙම මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් කීපයක් බලා ගන්න පුළුවන්. එතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් වලින් බැලුවට පස්සේ මාකට් එක පොඩි බයි මොමන්ට් එකක් දීලා මෙතනට වගේ ඊට පස්සේ මාකට් එක සෙල් වෙනවා නම් කෙලින්ම සෙල් එක කන්ටිනියු කරන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට මෙන්න මේ කිව්ව සෝන් එකට. එහෙම නැත්නම් ඒකත් බ්‍රේක් කරොත් එහෙම කෙලින්ම පල්ලෙහාට තව ඇවිල්ලා මෙතන මේ විදිහට තිබිලා ඊට පස්සේ පල්ලෙහාට එන්න පුළුවන්. පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ සෝන් එක ටච් කරලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකට ආපහු රන් වෙන්න පුළුවන්. ඉතින් ඒකත් බ්‍රේක් කරොත් එහෙම අපිට බයි මොමන්ට් එකක් ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ සපෝට් සෝන් දෙකම බ්‍රේක් කරොත් එහෙම බයි මොමන්ට් එකක් ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරොත් එහෙම. ඉතින් එතනින් ට්‍රෙන්ඩ් ලයින් එකෙන් අපිට බයි එන්ට්‍රි එකක් ගන්න පුළුවන් මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරොත්. එහෙම නැත්නම් මාකට් එක දිගටම බයි වුණොත් එහෙම මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරගෙන ඊට පස්සේ මෙන්න මේ රෙසිස්ටන්ස් තියෙනවා. මෙන්න මේ තැන් වලින් මාකට් එක ආපහු සෙල් මොමන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒකත් බ්‍රේක් කරගෙන ආපහු මාකට් එක තවත් බයි වුණොත් එහෙම මාකට් එක කෙලින්ම ආපහු බයි එක යන්න පුළුවන් මෙන්න මේ වගේ සෝන් එකට ගිහිල්ලා මෙන්න මේ ඩිමාන්ඩ් සෝන් එකෙන් හරි මෙන්න මේ සප්ලයි සෝන් එකෙන් හෝ මෙන්න මේ සප්ලයි සෝන් එකෙන් මාකට් එක ආපහු සෙල් වෙන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි අපිට 30 minute chart එකේ සෝන් ටික සහ මාකට් මූවමන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් සෝන් ටික තියෙනවා. ඉතින් උඩම සෝන් එකක් තියෙනවා 2790.5 2783.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2748.5 2736.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2658යි 2650 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2644යි 2636.5 අතර සෝන් එකක්. ඒතර ওই සෝන් ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. 1 hour chart එකේ පොඩ්ඩක් සෝන් ටික අඩුයි. හැබැයි ට්‍රෙන්ඩ් ලයින් ගොඩක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ට්‍රෙන්ඩ් ලයින් වලින් අපි බැලුවොත් එහෙම මාකට් එක සෙල් මොමන්ට් එක කන්ටිනියු කරොත් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා මාකට් එක අපහු සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් මාකට් එක දිගටම බයි වුණොත් මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා ඊට පස්සේ මාකට් එක අපහු මෙන්න මේ විදිහට
සෙල් මූවමන්ට් එක යාගේ ගන්න පුළුවන්. එතකොට සෙල් වෙලා බයි වුණොත් දැන් හිතන්නකෝ මෙන්න මේ විදිහට මාකට් එක සෙල් වුණා කියලා. එතකොට මෙන්න මේ සපෝට් සෝන් එක සහ මෙන්න මේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ගාවට එනකම් මාකට් එක බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක තවත් දිගටම සෙල් වුණොත් දිගටම මෙන්න මේ විදිහට සෙල් වුණොත් මෙන්න මේ තියෙනවා ට්‍රෙන්ඩ් ලයින් එකක්. අන්නේ ට්‍රෙන්ඩ් ලයින් එක දක්වා මාකට් එක හිමීට සෙල් වෙන්න පුළුවන්. මම හිතන්නේ නැහැ මෙච්චර සෙල් වෙයි කියලා. දැන්ට තියෙන මූවමන්ට් එකේ හැටියට මාකට් එක මෙන්න මේ විදිහට පොඩි පරාසයක් ඇතුලේ සෙල් වෙයි. එහෙම සෙල් වෙලා බයි මූවමන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි දැන්ට 1 hour chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. සෝන් ටික සහ ට්‍රෙන්ඩ් ලයින් ටික. ඉතින් මම හිතනවා අයිඩියා එකක් එන්න තියලා අද නිවුස් නැහැ මම මුලින්ම කිව්වා. ඒක නිසා නෝමල් මාකට් එක නැචරල් මාකට් එක අපිට බලා ගන්න පුළුවන් වෙයි. පරිස්සමට ට්‍රේඩ් කරන්න, එන්ට්‍රීස් ගන්න. මොකද නිවුස් නැති නිසා සමහර විට අන්එක්ස්පෙක්ටඩ් මූවමන්ට් එකක් දෙන්න පුළුවන් ගෝල්ඩ් එක. ඒක නිසා හරි අවධානයෙන් පරිස්සමින් බලාගෙන ඉඳලා මොකද්ද මාකට් එකේ යන සයිඩ් එක කියලා බලලා හරියට කන්ෆර්මේෂන්ස් ඇතුව එන්ට්‍රීස් ගන්න. කිසිම වෙලාවක නිකන් ආවට ගියට එන්ට්‍රීස් ගන්න යන්න එපා. එහෙනම් මම හිතනවා කිව්ව දේ පැහැදිලි වෙන්නේ නැති කියලා අද මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. ඉතින් එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. අදත් ලොස් නොවි වැඩියෙන් ඩොලර් වලින් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා හැමෝටම. එහෙනම් බුස්සර්ණයි දෙවියට ඇල්ල දෙවියට ජීසුපිට හැමෝම පරිස්සමින් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු. එතකන් හැමෝටම good luck.